පොඩි කාලේ වැරදියට හිතන් ඉඳපු විකාර දේවල් මොනවද? මං පොඩි කාලේ හිතන් හිටියේ මගේ විතරයි නගින්නේ කියලා. මාර එන්නේ බං උඹ. ඒකනේ මුන්ට තනි තුනි. හැමෝම නේ හොඳ වුණොත් එන්නයි නේද ගොඩක් මෝඩයි. ගණිකාව කියන්නේ ගණකාධිකාරී කියන එකේ ස්ත්‍රී ලිංග පදය කියලා. කියන්න බෑනේ දැන් අපිට ගණකාධිකාරීලා වුණත් ඉවර කරන්න බෑනේ මචං. ගෑන් ළමයෙක් ලොකු වෙලා කියලා තිබුණ උත්සවයකට ගිහින් ඒ කෙල්ල විශාල වෙලා කියලා හදිසියෙන් බලන් ඉඳපු මෝඩ මම. ඇත්ත එතන කේස් එකක් තිබ්බ. මාත් හිතන් හිටියේ නිකන් අර මොකක් හෝ දැනෙන වෙනසක් පිට පෙනේ. ලස්සන කෙල්ලන්ට කන්නේ නෑ කියලා හිතන් හිටියේ මෑතක් වෙනකම්. ඕකේ මට පොඩි කාලේ එහෙම හිතුනේ ලස්සන ගෑනු ළමයෙක් ඒ වැඩේ කරනවා කියන්නේ එයාට ලෙඩක් ගොඩක් අය සමහර විට කක් කියන්නේ නෑ. කක් කෑන හැබැයි. මං හිතුවා හැමදාම රෝස පාටටම තියෙයි කියලා. දැන් කළු පාට වෙලා. සඳ මතු පිට ජලය ඇති බවට නාසා ආයතනය සොයා ගනී. නිරෝසා විරාජිනී කිව්වා සඳදිය උතුර අපතේ යයි කියලා. කෝ ඇහුවත්? අනේ ඉඳපන් නාසා දැන් එනා මේ නිරෝසා දැක්කේ ඒ සඳදියමද? උතුරා ගියේ වතුරමද? නිරෝසට ඒක හිතුනේ කොයි වෙලාවකද? ඉන්ට්‍රෙස්ටිං..